සමිඳුර ප්‍රශංසා. තවත් ලස්සන සුන්දර උදෑසනක ඔබයි මම අවදලා ඉන්නවා ස්වාමින් වහන්සේගේ හඬට හැමුම්කන් දෙන පිණිස. ප්‍රථමයෙන් අද දවසේ ජීවන හුස්ම දුන්නු, සතුට සුවේ සමාදානය දුන්නු ආදරණීය දෙවි පියාණන් වහන්සේට මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ දවස පුරාවට ඔබව මාව නේද පෝෂණය කරලා රැගෙන ආපු ආශිර්වාද කරපු කුසස් වහන්සේට මම ස්තුති කරනවා. හොඳයි, ගීතිකාකරු ඔබ දන්නව නේද දාවිත්. ඉතින් මම නිතර නිතර ගීතාවලියේ සමහර පද ඔබත් එක්ක කතා කරන්න වෙන මොකුත් නිසා නෙවෙයි, ස්වාමීන් වහන්සේගේ හදවතටම සමීප පුද්ගලයාගෙන් අපි දෙවියන් වහන්සේ ගැන දැනගත්තා නම් ඒක කොච්චර ලොකු දෙයක්ද නේද. හරි, දාවිත් ගීතාවලිය 17 පුදුම දෙයක් කියනවා. දාවිත් කියන්නේ කොහොමත් පුදුම තීරණ ගත්ත කෙනෙක්. දාවිත්ගේ තීරණ ඔබට දිකටම බලන්න පුළුවන්, පෙරලා බලන්න, 1 සාමුවෙල් 2 සාමුවෙල් බලන්න මං ඔබට පෙන්නන්නම් පරිච්ඡේද ඕන තරම්. දිගින් දිගටම දාවිත් තීරණ ගත්ත කෙනෙක්. හැබැයි මෙතන දාවිත් වෙනස්ම තීරණයක් ගන්නවා. මොකද්ද? ඉතින් දෙවියන් වහන්සේගේ අභිමුඛයේ බොහෝ තීරණ ගත්ත කෙනා මෙතන ලස්සන තීරණයක් ගන්නවා. 3 වෙනි පදය අවසාන ටික, මගේ මුඛයෙන් වරද නොකරන්නට නියම කරගතමි. මගේ මුඛයෙන් වරද නොකරන්නට නියම කරගතමි. මතකද ජේසුගේ ජීවිතයේ ප්‍රසිද්ධ කාර්යය? ජේසු බොහෝ ආස්කම් කරා. ජේසු බොහෝ දේ කරා. ඒ නමුත් උන්වහන්සේ ළඟ නිතර නිතර හිටිය කට්ටිය අතර උන්වහන්සේට සවන් දෙන අය, උන්වහන්සේව පිළිගත් අය සහ තව කණ්ඩායමක් හිටියා නිතර නිතර උන්වහන්සේව වරදට අල්ල ගන්න බලන අය නේද? ඉතින් මතෝ 22:15 මෙන්න මෙහෙම කියනවා. එවිට පරිසවරු ගොස් කතාවෙන් උන්වහන්සේ කෙසේ අසු කරගෙනමුදයි මන්ත්‍රණය කළෝය. කතාවෙන් කතාවෙන් අල්ලන්න බැලුවා පරිසවරු. ඒ මොකද කතාවෙන් මිනිස්සෙක් වල්ලා ගන්න පුළුවන්. ඒ විතරක්ද? බලන්නකෝ ඔබ ආපෝ පෙරලන්නකෝ ලොක්තුමාගේ සුවිශේෂයේ 20:20 ඔහු උන්වහන්සේගේ වචන අල්ලාගෙන දැක්කද? ඉතින් ඒ නිසා කිතුනුවෙක් ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්න කෙනෙක් කතාවෙන් පිට වෙන වචන පිළිබඳ පුදුමාකාර විදියට එයා කල්පනාකාරී වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේම කියන්නද? කිතුනුවෙක් කතා කරනකොට ඔහුගේ පිට වෙන වචන මොනතරම් වැදගත්ද කියන කවු තේරුම් ගන්න ඕනේ. අනේ සාදර දුවේ පුතේ, මේ දාවිත්ම නේද ස්වාමින් වහන්සේගෙන් දවසක් අහන ප්‍රශ්නයක්. ස්වාමිනි, ඔබගේ කූඩාරමේ කාටද ඉන්න පුළුවන්? ගීතාවලිය 15 ඔබ කියවලා බලන්න. ඉතින් බොහෝ කාරණා, බොහෝ උත්තර දෙන උත්තර ඒ යටින් තියෙනවා. ගීතාවලිය 15 එකේ කියනවා, ස්වාමිනි ඔබගේ මණ්ඩපයේ සිටින්නේ කවුද? ඔබගේ පිරිසුදු කන්දේ වැඩවසන්නේ කවුද? ඒතර බොහෝ යටින් බොහෝ උත්තර දෙනවා. ඉතින් මට මතකයි මමත් පුංචි කාලේ පල්ලට යද්දි ඔය ගීතිකාව කෝරහේ කියනවා, සමින්දේ ඔබේ කුඩාරමේ සැරිසරන්නෝ කවුරුද? ඔබේ පිවිතුරු කඳු කරේ පාතබන්නෝ කවුරුද? ඉතින් මේක ඉස්සර අපි කටපාඩමින් කිව්වට අපි දන්නේ නැහැ. නමුත් ඒක දැන් ගැඹුරට ගියාම තේරෙනවා මොකද දාවිත් මේ අහලා තියෙන්නේ, මොනවද දෙවියන් වහන්සේ මේ කියලා තියෙන්නේ කියලා. ඉතින් බලන්න 4 වෙනි පදයේ අන්තිමට කියනවා නේද, තමාට අලාභ පැමිණෙන දියුරුමක් කළ නමුත් එය වෙනස් නොකරයි. මාරයි නේද? ඒ කියන්නේ කිව්වොත් කිව්වා මිනිසේ කියන වචන පිළිබඳ කල්පනාකාරී වෙන්න. ඒ වචනේ කියන දවස්වල ਉਹ හොඳට දියුණු වෙලා හිටපු කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් කරන්න යද්දී ඌට කිසි දෙයක් නැති වෙන්න පුළුවන්. නමුත් ආදර දුවේ පුතේ වෙතන කියන අලාභයක් ආවත්, අලාභයක් පැමුණාත් කියපු දේ කිව්වා. ඉතින් ඒ නිසා උන්වහන්සේව වචනෙන් අසු කරගන්න නොහැකි වුණා වගේ, දාවිත්ව වචනෙන් අසු කරගන්න නොහැකි වුණා වගේ මේ උදෑසන පොරොන්දු වෙමුද උන්වහන්සේට? ඔබවයි මාවත් වචනෙන් අසු කරගන්න යක්ෂයාටවත් කාටවත් අපිට දෙන්නේ නැහැ කියලා ලස්සන උදෑසනේ පොරොන්දුක් වෙන උන්වහන්සේගේ අභිමුඛේ අපි නැගිරිමුද, යාචා කරමුද? ස්වල බලධාරී ජීවන බලවන්ත දෙවි සමිඳුනි, අපි අපේ මුඛයෙන් පිට වෙන වචන පිළිබඳ සැලකිලිමත් වෙන පිණිස ඔබ වහන්සේට අයිති වෙනවා. බාර ගන්න දෙවියන්ගේ තාත්තා දවසේ වේදනාවෙන් කරදර දුක් ප්‍රශ්න මැදින්න උසිරු දරුවෝගේ බලවත් උදේ අතර බාර කරනවා. ඕන් සිරු දෙනා ඔබගේ බලවත් වූ හස්තය තුල මම තබනවා ස්වාමීනි. ආශිර්වාද කරන්, කරුණාව දක්වන්න, දයාව දක්වන්න ජේසුස්ගේ උතුම් නාමයෙන් නිසාය. ආමෙන්, ආමෙන්, ආමෙන්. ජේසු පිටයි මම සමීර හමුවේ මෘදයාසනත් හතරම් මාට යලි ශ්‍රී වචනයත් එක්ක එතෙක් ඔබට ජේසු පිටයි.